මොහමඩ් අලි කියනවා තමන් පරාජය වෙන්නේ මැච් එකේදී තමන් වැටිච්ච වෙලාව නෙවෙයි, තමන්ට නැගිටින්න බෑ කියලා තමන්ගේ හිතට එන අවස්ථාව. ඒ කියන්නේ ඔයා පරාජය බාරගත්තා කියලා හැඟීමක් එන තැන තමයි ඔයාගේ වැටීම තියෙන්නේ. හැබැයි ඔයාට කෙනෙක් ගහනවා බිම වැට්ටුවා කියන එක පරාජයක් නෙවෙයි. ඔයාට ආයෙ නැගිටින්න බෑ කියන මානසිකත්වය ඔයාට ඔළුවට ආව කියන තැන තමයි ජීවිතේ පරාජය වීම කියන එක තියෙන්නේ. ඒ හින්දා ඕගොල්ලෝ තව මාස ගානකින් ඔයගොල්ලෝගේ ජීවිතේ පටන් ගන්නේ your own journey. There are a lot of challenges you need to face. Face it. ජීවිතේ කිසිම දෙයක් මේ රෙඩ් කාපට් එකේ අපිට ලැබෙන්නේ නෑ පුතේ. ගොඩාක් ප්‍රශ්න එක්ක තමයි අපිට මේ ජීවිතේ යන්න වෙලා තියෙන්නේ. හැබැයි ඒ දේ කරගන්න.